අපි හදන්න යන්නේ oats වලින් රසවත් ආහාර වේලක්. මේකට අපි කියන්නේ muesli කියලා. අපි හැමෝම දන්නවනේ පෝෂ්‍යදායී ගුණදායක oats ගැන. ඉතින් කාර්යබහුල ඔබටත් මේක පහසුවෙන් හා ඉතා ඉක්මනින් පිළියෙල කරගන්න පුළුවන්. දැන් අපි බලමු මේකට අවශ්‍ය අමුද්‍රව්‍ය මොනවද කියලා. අපිට මේකට ඕනේ oats, plums, pumpkin seed, seed, almond, cherry, dry fruit, coconut flakes, sugar, salt, cardamom and cinnamon. ඔයාලට මේකට fresh milk use කරන්න පුළුවන්. ළම අපි raw oats ටික භාජනයකට දාගන්නවා. ඊට පස්සේ අපි මේකට fresh milk ටික add කරනවා. ඔයාලට මේකට fresh milk නැත්නම් කිරිපිටි උනත් දිය කරලා හදාගන්න පුළුවන්. දැන් අපි මේ හදාගත්ත මිශ්‍රණය විනාඩි 3ක් මදගින්නේ තබාගෙන හොඳට මිශ්‍ර කර ගන්නවා. මේ වෙලාවේදී කිරි උත්තරලා යන්නත් පුළුවන්. ඒ හින්දා අපි හොඳින් හැන්දෙන් මේක මිශ්‍ර කරගෙන කිරි උත්තරා යාම වළක්වා ගන්නත් ඔයාලා මතක තියාගන්න ඕනේ. කිරි ටික හොඳින් තැම්බුණු පසු සීනි, ලුණු, එනසල්, කුරුඳු අපි හොඳින් මිශ්‍ර කර ගන්න ඕනේ. plums, pumpkin seed, cherry, dry fruit, seed, coconut flakes, almond, මේ සියල්ල හොඳින් මිශ්‍ර කර ගන්න ඕනේ. දැන් මේ මිශ්‍රණය හොඳින් නටලා ඔකු වෙනකොට අපි ලිපෙන් බව ගන්නවා. දැන් අපි පිරිසිදු බෝල් එකක් අරගෙන අපි හදාගත්ත මිශ්‍රණය ඒකට දාගන්නවා. අපි දැන් muesli එක හදාගෙන ඉවරයි. අපි දැන් මේක පිළිගන්නන්න සූදානම් කරමු. මුලින්ම අපි fresh cherry කීපයක් මේ විදිහට තබා ගන්නවා. ඊට පස්සේ බ්ලූබෙරි රේසින් විසිරීලා යන ආකාරයට බෝල් එක පුරා තනින් තන අතුර ගන්නවා. අන්තිමට අපි මේක උඩින් whipping cream ටිකක් එකතු කර ගන්නවා. මේ muesli ආහාර වේල හරිම රසවත්. ඉතින් ඔයාලට ගෙදරදී මේක අත්හදා බලන්න දැන් පුළුවන්. මෙවැනි වීඩියෝස් නැවත නැරඹීමට ඔබත් අපගේ YouTube channel එක subscribe කරන්න.